අද වීඩියෝ එකෙන් කතා කරන්නේ හච් ෆ්‍රී ඩේටා ගන්න පුළුවන් ක්‍රම දෙකක් ගැන. ඉතින් වීඩියෝ එකට අලුත් කෙනෙක් නම් වීඩියෝ එක ලයික් කරන්න, තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. පළවෙනි ක්‍රමය තමයි ඔයාලට හච් වෙතින් නොමිලේ MB 500ක එනිටයිම් ඩේටා ලබා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලට මේක ගන්න පුළුවන් වෙන්නේ ඔයාලා මීට කලින් හච් ඇප් එකේ රෙජිස්ටර් වෙලා නැත්නම් විතරයි. ඉතින් ඔයාලා මීට කලින් හච් ඇප් එකේ රෙජිස්ටර් වෙලා නැත්නම් එහෙම ඔයාලටත් මේ නොමිලේ MB 500ක එනිටයිම් ඩේටා ලබා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලා ඒකට කරන්න ඕනේ හච් ඇප් එක ඔයාලගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න. හච් ඇප් එක ඔයාලගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගත්තයින් පස්සේ ඒක ඕපන් කරගන්න. ඕපන් කරගත්තයින් පස්සේ ඔයාලා මුලින් මෙන්න මේ වගේ තැනකට මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් වෙන උඩින් තියෙන මොබයිල් නම්බර් කියලා. අන්න එතන ඔයාලගේ මොබයිල් නම්බර් එක ටයිප් කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා පල්ලෙහෙන් තියෙන got a promo code කියලා. අන්න ඒකට එක පාරක් ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ කොටුවක් එනවා. අන්න ඒ කොටුව ඇතුලේ ඔයාලා මෙන්න මේ පින් කෝඩ් එක ටයිප් කරන්න ඕනේ. ටයිප් කරලා පල්ලෙහා තියෙන ජෙනරේට් පින් කියන උඩ එක පාරක් ටච් කරන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට එනවා. මෙතනදී ඔයාලට පින් කෝඩ් එකක් ටයිප් කරන්න තියෙනවා. ඉතින් ඔයාලගේ ෆෝන් නම්බර් එකට මෙන්න මේ විදිහට ඉලක්කම් පහක පින් කෝඩ් එකක් එනවා. අන්න ඒ පින් කෝඩ් එක මෙතන ටයිප් කරන්න. ටයිප් කරලා ලොගින් කියන එකට එක පාරක් ටච් කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා නොමිලේ 500 එනිටයිම් ඩේටා ලැබෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි හච් ඇප් එකෙන් ලබා දෙන MB 500 anytime data නොමිලේ ලබා ගන්නෙ. ඉතින් දැන් අපි බලමු මොකද්ද දෙවෙනි ක්‍රමය කියලා. දෙවෙනි ක්‍රමය තමයි ඔයාලට හච් ක්ලික් ඇප් එකෙන් නොමිලේ පැය 6ක අන්ලිමිටඩ් ඩේටා ලබා ගන්න පුළුවන් වෙනවා. ඉතින් අන්න ඒක ගන්නෙ කොහොමද කියලා දැන් අපි බලමු. මුලින්ම ඔයාලා හච් ක්ලික් ඇප් එක ඕපන් කරගන්න. ඉතින් මේ ඇප් දෙකේම ලින්ක්ස් මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ සහ පළවෙනි කමෙන්ට් එකේ දාලා තියන්නම්. ඔයාලට එතනින් ගන්න පුළුවන් වෙනවා. හච් ක්ලික් ඇප් එක ඕපන් කරගත්තයින් පස්සේ ඔයාලා මුලින්ම එන්නේ මෙන්න මේ වගේ තැනකට. මෙතනදී ඔයාලට පල්ලෙහින් බලා ගන්න පුළුවන් වෙනවා ක්ලික් ටු රෙජිස්ටර් කියලා තියෙනවා. අන්න ඒක උඩ එකපාරක් ටච් කරන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට එනවා. මෙතනදී ඔයාලා ෆෝන් නම්බර් එක ටයිප් කරන්න ඕනේ. මෙතනදී ඔයාලගේ හච් ෆෝන් නම්බර් එක ටයිප් කරලා ඉවර වුණායින් පස්සේ මෙතන නෙක්ස්ට් කියන උඩ එකපාරක් ටච් කරන්න. මෙතනදී ඔයාලට ඉලක්කම් 6ක පින් කෝඩ් එකක් එනවා. අන්න ඒ පින් කෝඩ් එක මෙතන ටයිප් කරන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට එනවා. මෙතනදී ඔයාලට පල්ලෙහින් බලා ගන්න පුළුවන් වෙනවා රිඩීම් ඉන්විටේෂන් කෝඩ් කියලා. අන්න ඒක උඩ එකපාරක් ටච් කරන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට එනවා. මෙතනදී ඔයාලට උඩින් බලා ගන්න පුළුවන් වෙනවා ඉන්විටේෂන් කෝඩ් කියලා තියෙනවා. අන්න එතන මෙන්න මේ කෝඩ් එක ටයිප් කරන්න. ටයිප් කරලා මේ පල්ලෙහින් පේන අලු පාට ඊතල උඩ එකපාරක් ටච් කරලා ඔයාලටත් නොමිලේ පැය 6ක අන්ලිමිටඩ් ඩේටා ප්ලෑන් එකක් ලබා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ ප්ලෑන් එක ගත්තයින් පස්සේ ඔයාලට කැමති වෙලාවක ඒක ඇක්ටිවේට් කරන් පාවිච්චි කරන්න පුළුවන්. දැන් මේ ප්ලෑන් එක ගත්තා කියලා දැන්ම මේක ඇක්ටිවේට් කරන් පාවිච්චි කරන්න ඕන කියලා දෙයක් නැහැ. ඔයාලට අරගෙන තියාගෙන කැමති වෙලාවක ඒක ඇක්ටිව් කරගෙන පාවිච්චි කරන්න පුළුවන් වෙනවා පැය 6ක්. ඉතින් මෙන්න මේ විදිහට තමයි නොමිලේ MB 500ක එනිටයිම් ඩේටා සහ පැය 6ක අන්ලිමිටඩ් ඩේටා ලබා ගන්නෙ. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න. මේ ගැන නොදන්න හච් සිම් එකක් පාවිච්චි කරන ඔයාගේ යාළුවෙක් ඉන්නවා නම් එයාලටත් දැනගෙන ෂෙයා කරන්න. තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.